ඔයාලා හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලේසියෙන් ගොටු පිට්ටු හදන ක්‍රමයක්. මේ ක්‍රමයට සීනි කැරමල් කරන්න පැණි පොල් හදන්න ඕන නැහැ. ඔයාලට තේරෙන වෙලාවට ලේසියෙන් ගොටු පිට්ටු හදාගන්න පුළුවන්. අපි දැන් බලමු මේ රස ගොටු පිට්ටු හදාගන්නේ කොහොමද? වුවමනා කරන්නේ මොනවද කියලා. හාල් පිටි ග්‍රෑම් 250, පාන් පිටි ග්‍රෑම් 50, සීනි ග්‍රෑම් 200, කාගත් පොල් ග්‍රෑම් 100, ලුණු රසායන, yeast තෙහෙන්දක්, වතුර අවශ්‍ය ප්‍රමාණයට. මුලින්ම ගොටු පිට්ටු හදාගන්න හාල් පිටි වලට පාන් පිටි, yeast, සීනි කරගෙන කලවම් කරගන්නවා. දැන් වතුර ටික එකතු කරගෙන කැට හිටින්නේ නැති වෙන්න හොඳින් මිශ්‍ර කරගන්නවා. මිශ්‍රණේ දියාරු නැතුව මේ වගේ වැක්කිරෙන පදමට හදාගත්තා. දැන් හදාගත් මිශ්‍රණය පිපෙන්න පැයක් වහලා තියාගන්නවා. පැයකට පස්සේ මිශ්‍රණයට රසායනික ලුණු, පොල්, වැනිලා තේ හැඳි භාගයක් එකතු කරගෙන මිශ්‍ර කරගන්නවා. ඔයාලට වැනිලා වෙනුවට සූදුරු තේ හැඳි කාලක් එකතු කරගන්නත් පුළුවන්. දැන් කලරින් බිඳු කීපයක් එකතු කරගෙන මිශ්‍ර කරගන්නවා. ඔයාලට කලරින් එකතු කරගන්නේ නැතුවත් මේ ගොටු පිට්ටු හදාගන්න පුළුවන්. ඊළඟට සෝදාගත් කොස්කොළ වලින් මේ විදියට ගොටු හදාගන්නවා. හදාගත් ගොටු වල ටූත් පීක් එකක් හෝ ඉරටු කෑල්ලක් ගසා ගන්නවා. ඔයාලට කොස්කොළ නැත්නම් කැන්ඩකොළ, කෙසෙල් කොළ වලින් උනත් මේ විදියට ගොටු හදාගන්න පුළුවන්. දැන් හදාගත් කොස්කොළ ගොටු කෝප්පවල මේ විදියට තියාගන්නවා. හදාගත් මිශ්‍රණය ගොටුවෙන් 3 කාලකට දාගන්නවා. විනාඩි 25ක් ගොටු පිට්ටු රයිස් කුකර් එකේ ස්ටීම් කරගන්නවා. විනාඩි 25කට පස්සේ ඇතුළේ තෙත ගතිය තියෙනවද කියලා ටූත් පීක් එකක් ගහලා මේ විදියට බලන්න. ඇතුළේ තෙත ගතිය නැත්නම් ගොටු පිට්ටු ස්ටීම් වෙලා තියෙනවා. මම ගත්ත ප්‍රමාණ වලින් ගොටු පිට්ටු 13ක් හදාගන්න පුළුවන්. තේ බොන වෙලාවට ඔයාලත් හදලා රස බලන්න. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න.